කැමැති කැමැති පරිදි අකුසල් එක්ක සැරිසරනවා කියන එකට තව නමක් තමයි අංගන කියන්නේ. දැන් හිතන්න ධර්ම දේශනාව අතරතුර මේ දහම් කරුණු මෙහෙම අහගෙන ඉන්නකොට මේ ගෙවී ගියපු විනාඩි කිහිපය තුළ ධර්ම දේශනාවෙන් කියවෙන කාරණා මත පදනම් වෙච්ච මතකයක් නෙමෙයි, වැඩකට නැති තමන්ගේ ලෝකේ යම් යම් අතීත යම් යම් දේ මතකෙට ආව වෙන්න බැරිද? මතකෙට ආවා. දැන් ඒවයි කැමැති කැමැති විදියට අතීතයේ සැරිසරපුව නේද මේ හිත? නමුත් දැන් කැමැති කැමැති විදියට සැරිසරන්නේ නැතුව මෙතෙන්ට ආවනේ. ඇයි ඒ? ඒ අකුසලයට සාපේක්ෂව මේ මොහොත වටින නිසා. මේ මොහොතේ දැනෙන සැහැල්ලුව, මේ මොහොතේ දැනෙන අවබෝධය. පැහැදිලිනේ?.